අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හෙලකුරු voice typing පාවිච්චි කරන්න කියලා. හරි ඉතින් ඔයාලා කලින් වීඩියෝ එකේ දැකගෙනදී මම කතා කරන වචන ටික ඔටෝම ටයිප් වෙනවා. ඉතින් ඒක පට්ටම ලේසියිනේ දැන් ඔයාලට හිතන්නකෝ ඔයාලා ටයිපින් ජොබ් එකක් කරනවා වෙන්න පුළුවන්. ලියුම් ටයිප් කරන එක කෙනෙක් පුළුවන්. මොකක් හරි ඩොකියුමන්ටරි වැඩක් කරන එකකට ටයිප් කරනවා කියන්නේ මහා හිස රදයක් ගොඩක් වෙලා යනවා. ඉතින් අද පොඩ්ඩක් කටහඬ පොඩ්ඩක් වෙනසදී පොඩ්ඩක් අසනීප තත්ත්වයක් තියෙනවා. ඒක මතක් කරන්න ඕනේ. ඉතින් එහෙනම් දැම්ම Anytiplk channel එක subscribe කරලා නැති අය දැම්ම යට තියෙන subscribe button එක ඔබලා දැම්ම channel එකත් එක්ක set වෙන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වැඩේ කරගන්න නම් ඔයාලා මුලින්ම ඔයාලගේ ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙන්න ඕන. උදාහරණයක් විදිහට මම පෙන්නනවා. ඔයාලට මේ Wi-Fi තියෙනවා. Wi-Fi එකට කනෙක්ට් වෙන්න ඕනේ. ඉතින් එහෙම කනෙක්ට් වුණාන් පස්සේ ඔයාලා කැමතිම වෙබ් බ්‍රවුසර් එක තියෙනවනේ. අන්න ඒක තමයි ඔයා මුලින්ම ඔන් කරගන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවේ Google Chrome පාවිච්චි කරන්නේ නැහැ. sorry. මම පාවිච්චි කරන්නේ Microsoft Edge කියන වෙබ් බ්‍රවුසර් එක. ඉතින් ඒකෙදි මම ටයිප් කරගන්නවා මෙන්න මේ helakuru voice typing කියන එක. helakuru voice typing කියලා ගහද්දිම අපිට මේක එනවා. මම කලින් ටයිප් කරගත්තා. ඉතින් ඒකත් මෙතන තියෙනවා. මම මේක ක්ලික් කරගන්නම්. ඉතින් අද මගේ voice එක පොඩ්ඩක් අමුතු ඇති ඉගෙන වැඩි හිතන්න එපා. පොඩ්ඩක් අපහසුතාවයෙන් තමයි ඉන්නේ වීඩියෝ එක කරනකොට. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට helakuru keyboard සිංහල voice typing කියලා තියෙනවා. ඉතින් අපි මෙන්න මේක තමයි ක්ලික් කරගන්න ඕන. ඉතින් මේක ක්ලික් කරගත්තන් පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන mic එක icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක අපි ක්ලික් කරගන්න ඕන. ඉතින් මේක සමහරක් වෙලාවට ඔයාලගේ වැඩ කරන්නේ නැතුව ඇති. එහෙම වුණොත් එහෙම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකේ තියෙන මයික්‍රොෆෝන් එකට දීලා තියෙන access එක හරියට access එක දෙන්න ඕන. ඒ කියන්නේ access එක දීලා නැත්නම් ඔයාලගේ මයික්‍රොෆෝන් එකට ඔයාලට මේකෙන් voice typing කරන්න බෑ. ඉතින් ඔයාලට කතා කරලා මෙතන type කරගන්න බෑ. ඉතින් settings මෙතන අපිට මේ Edge browser එකේ නම් මෙතන මේ තියෙනවා ibekගේ මාක් එකක්. ඉතින් ඒක ඔබලා මෙන්න මේ permission for this site කියන එකේ මයික්‍රොෆෝන් එකට ඔයාලා බ්ලොක් දීලා තියෙනවා නම් allow කරගන්න. ඉතින් මගේ දැන් මේ allow දීලා තියෙන ඉඳලා මම allow කරගෙන තියෙන්නේ. දැන් හරි. ඉතින් මට පුළුවන් ඊට පස්සේ සරලව මෙන්න මේ විදිහට මෙන්න මේ මයික්‍රොෆෝන් තියෙන මෙන්න මේ බටන් එක ක්ලික් කරගන්න. හැබැයි ඔයාලා මීට කලින් ඔයාලගේ PC එකට මයික්‍රොෆෝන් එකක් සෙට් කරගෙන තියෙන්න ඕනේ. ඔන්න ඉතින් ටයිප් වෙනවා. ඉතින් ඔයාලට පේනවනේ. ඉතින් පොඩි අවුල් තියෙනවා. ඉතින් මම මේ ටික ක්ලියර් කරගන්න. මම අර ටික මකා ගත්තා. ඉතින් අපි අලුතෙන් ටයිප් කරගෙන බලමු මොන වගේද මේකේ තියෙන වැඩ කැලි කියලා. හරි ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද helakuru voice typing පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකෙදි ඔයාලට ලේසියෙන්ම කතා කරන දේවල් ටයිප් කරගන්න පුළුවන් ඉතාමත් ඉක්මනින්ම. ඉතින් මම හිතනවා ඔයාලට මේක කරන හැටි ලේසියෙන්ම තේරෙන්නේ නැති කියලා. හරි. මම පොඩ්ඩක් මේක නතර කරගත්තා. දැන් අපි බලමු අපි මේක ටයිප් කරපු එක හරියටම තියනවාද කියලා. හරි ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද helakuru voice typing පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒ ටික හරියටම වැදලා තියෙනවා කියලා මම හිතනවා. ඉතින් මේකෙදි ඔයාලට ලේසියෙන්ම කතා කරන දේවල් ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඒ ටිකත් ඇත්තටම හොඳින් වැදලා තියෙනවා. ඉතාමත්ම ඉක්මනින්ම ඒකත් වැදලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට කියලා මම ගියේ මෙතන වලට කියලා වැදලා තියෙනවා. මගේ voice එකත් පොඩ්ඩක් වෙනස් පොඩි අසනීප තත්ත්වයක් තියෙන ඉඳලා. ඉතින් ඒක නිසා වෙන්න ඇති මෙහෙම වෙන්නේ ඒ නැතත් සමහරක් වෙලාවට මේ වගේ අවුල් තියෙනවා. ඉතින් ඊට පස්සේ බලමු මේක කරන හැටි ලේසියෙන්ම තේරෙන්නේ නැති කියලා. ඉතින් ටිකත් හොඳටම වැදලා තියෙනවා. ඉතින් ඔයාලා පැය ගානක් ටයිප් කරන එක මේ වගේ පොඩි දෙයක් තියෙනකොට මෙන්න මේ වගේ පොඩි තැනක් හදන එක මම හිතනවා ගොඩක්ම ලේසි වෙයි කියලා. ඉතින් ඔයාලට ගොඩාක් වෙලා යන්නේ. ඉතින් මේ ටික ලේසියෙන්ම කොපි කරලා අරගෙන ඔයාගේ ඩොකියුමන්ට් එකට දාලා එතනදී මේකේ පොඩි වැරදි දේවල් තියෙනවා නම් මේ වගේ ඒවා ටික ඉක්මනින්ම එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ගොඩක්ම ලේසියි වෙලා ටයිපින් වගේ දේවල් වැඩිම කරනවා නම්. ඉතින් අපිට සරලවම ඊට පස්සේ මෙන්න මේ ටික copy text කියන එක අරගෙන copy කරලා ආගේ text document එකට පවා ලේසියෙන්ම දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති එක මේ තියෙන්නේ කිසිම අවුලක් නැතුව මෙන්න මේ විදිහට අපිට දාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේක convert කියලා තියෙනවා. ඉතින් මෙතනින් අපිට මෙන්න මේ වගේ fonts වලට දාගෙනම copy කරගන්නත් පුළුවන්. ඉතින් ඒකත් මම හිතනවා ඔයාලට ගොඩක්ම පහසු වෙයි කියලා. ඉතින් එහෙනම් මම මේක මෙන්න මේ විදිහට close කරගන්නවා. ඉතින් මං හිතන්නේ දැන් ඔයා දන්නවා කොහොමද අපි කතා කරන වචන ලේසියෙන්ම ඔටෝම ටයිප් වෙන්න හදාගන්නේ කියලා. ඉතින් මං හිතනවා ඒක පට්ටම ලේසි වෙලාට. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් සෙක්ෂන් එකක් කියලා එකක් තියෙනවා. ඉතින් ඒකේ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම පුළුවන් විදියට දන්න දේවල් තියෙනවා නම් කියලා දෙන්න. ගේමින් වීඩියෝස් එතකොට කම්පියුටර් හાર્ඩ්වෙයාර් ට්‍රික්ස් වගේ දේවල් ගොඩක් උගන්වනවා. ඉතින් ඒකින්ද දැම්ම subscribe කරලා නැති අය subscribe කරලා set වෙන්න. ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට set වෙමු. මම නිපුණ දිල්ෂාන්.